ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ travel with chef YouTube channel එකට. ඔන්න අදත් මම රෙසිපි එකක් කරගෙන ආවා. ඒ තමයි අපි කොලිෆ්ලවර් මැල්ලුමක් හදාගන්නේ කොහොමද කියලා. කොලිෆ්ලවර් කියන්නේ අපි ලංකාවේ කියන අපි මේ ගෝව මල් කියලා. ඉතින් ඒකෙන් අපි කොහොමද මේ වගේ මැල්ලුමක් හදාගන්නේ කියලා. නැත්නම් මේ මැල්ලුම හදන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති මේ ගස් ලැබු මැල්ලුමක් හදන ආකාරය තමයි. ඉතින්කොට මේ මොකද ගොඩක් විදේශ රටවල ඉන්න අය මේව බහුලව වශයෙන් මේව හැදෙනවා. නමුත් සමහර අය දන්නේ මේකෙන් මොනවද කරන්න කියලා. නමුත් මේකෙන් මේ කරන බොහෝ දේ තියෙනවා. මේ එතකොට මේක මම අද කියලා දෙන්නේ අපි ලංකාව විදියට මේකෙන් යමක් කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඉදිරි වැඩසටහන් මම දින එක මම විවිධ විදිහේ දේවල් මේකෙන් කරන්නම්. නමුත් අද මම ඔයගලට උගන්වන්නේ ගස් ලැබු හදන විදියටම මේක පොඩියට කපාගෙන ඒකෙන් කොහොමද මේක හදාගන්නේ කියලා. ටිකක් බලමු ඒකට මොනවද අවශ්‍ය අමුද්‍රව්‍ය ටික කියලා. ඉතින් මේ තමයි තියෙන්නේ මේ ගෝව මල් කියනවා. අපි ඊළඟට මේකට කියනවා මේ කොලිෆ්ලවර්. ඉතින් මේ කොලිෆ්ලවර් මම හීනියට කපාන කියන මම ඉතින් කපන ඔයගලන්ට පෙන්නුවේ නැහැ. මේකේ වටේ මේ මැද තියෙන නාරටි අයින් කරලා මේ වටේ තියෙන මල් ටික මේ විදිහට හීනියට කපා ගන්න. ඉතින් ඔයගලන්ට පේනදී මේක හරිය ලේසි ඉච්චර අමාරු නෑ කපන්න. මේ වගේ පොඩියට කපාගෙන ඊළඟට අපිට අවශ්‍ය වෙනවා මේකට ප්‍රධාන වශයෙන් වියලි පොල්. ඉතින් මේ වියලි පොල් හෝ නැත්තම් ගාගත්ත පොල් ප්‍රශ්නයක්වත් නැහැ. විදේශ රටවල ඉන්න අයට තියෙන ප්‍රශ්නයක් තමයි මේ ෆ්‍රෙෂ් එක හොයාගන්න. ඉතින් මේක අර ඩෙසිකේට් කොකොනට් කියලා කියන්නේ ඒකෙන් අපිට ගන්න පුළුවන් මෙච්චර ප්‍රමාණයක්. ඊළඟට කහ කුඩු ස්වල්පයක් අවශ්‍ය වෙනවා. ගම්මිරිස්, ලුණු, ඊළඟට මෙතන තියෙන කරපිංචා, කුරුදු පොතු, අවමිරිස්, ඊළඟට හීනෙට කපාගත්ත ලුණු තියෙන සුදු පාට ලුණු එක. ඊළඟට මේකේ වැදගත් මේක තමයි මෙතන මෙන්න මේ අපි පාවිච්චි කරන මේ සුදු ලුණු. මේ කාලික්. ඉතින් මේක අනිවාර්යෙන් වැදගත් මේකට. ඒ වගේම තමයි අබ ඇට ටිකක් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් මෙන්න මේක තමයි මූලික වශයෙන් අවශ්‍ය වෙන්නේ. මේකට අපිට තෙල් දාන්න අවශ්‍යත් නැහැ. වෙන කිරි වර්ග අවශ්‍යත් නැහැ. හරි ලේසි මේක හදන්න. අපි බලමු කොහොමද මේක එකතු කරන්නේ කියලා. ඉතින් අපි මේ වගේ පෑන් එකක් අරගෙන මේකට අපි මේක සියල්ලම දා ගන්නවා. මෙච්චර මේක හරිම ලේසි මේක හදන්න. ඒ හදලා ඒ ටික දාගෙන ඉන්නවල ඊට පස්සේ අපි එකතු කරනවා මේකට මේ පොල් ටික. පොල් ටික මේ විදිහට එකතු කරා. ඊළඟට ලුණු ඉතින් බල්ලා ඔයගොල්ලෝ දාගන්න අවශ්‍ය ප්‍රමාණය විදිහට. ඊළඟට ගම්මිරිස් ඒක ටිකක් යහමින් දාන්න. ඊළඟට අපිට කහ කුඩු ටීස්පූන් එකක්. ඊළඟට මෙන්න මේ ටිකත් අපි මේ විදිහට එකතු කරගන්න දැම්මම. මේක අවසාන එකම තියෙන්නේ නැහැ. මේ හැම දෙයක්ම එකම විදිහට එකතු කරගන්න. ඊළඟට කරපිංච ටිකත් මේ විදිහට එකතු කරගන්න. ඊළඟට මම කලින් පෙන්නපු සියල්ලම මේ විදිහට එකතු කරනවා. දැන් මේ විදිහට එකතු කරලා මේක අතින් හොඳට මේ වගේ කලවම් කරගන්න. ඉතින් ඇත්තටම මේකෙන් ගොඩක් මේ දේවල් අපිට ඩිෂස් හදන්න පුළුවන් මේ කොලිෆ්ලවර් එකේ. මේ කොලිෆ්ලවර් වල ඉතාමත් ගුණදායකයි. ඊළඟට මේකෙදි මම මේ හදන එකත් හරිම ගුණයි. මොකද අපි මේකට තෙල් සහ වෙන කිසිම රසකාරක දාන්නේ නැහැ. මේක ඇත්තටම එන්න ඕනේ මෙතන අපිට හොඳට මේ සුදු ලුණු වල රසය එන්න ඕන. මේ ඊළඟට ගම්මිරිස්. ඊළඟට මේකට මේ සමහර අය මම දන්න මේකට ගොඩක් අර මේ මිරිස් දානවා. මිරිස් දාන්න අවශ්‍ය නැහැ. ඒතර ඕනම කෙනෙකුට කන්න පුළුවන් විදියට මේක හදාගන්න පුළුවන්. දැන් මේක මෙච්චරයි අපිට කලවම් කරන්න. ඊට පස්සේ දැන් මම මේක සාමාන්‍යයෙන් රස්නේ ලිපර් හොඳට රත් වෙන්න ඇරලා අපි මේක තියාගමු. මොකද මේ ගොඩාක් වෙලාවට මේක අඩු ගින්දරෙන් කරන්නෙත් නැහැ. අපිට මේක තියෙන්න ඕන සාමාන්‍ය ගින්දරක්. ඒ කියන්නේ මීඩියම් හීට් එකේ අපිට මේක හදාගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ ලිප උඩ මේ විදිහට තියාගත්තා. ඒ තියලා මේ විදිහට ගින්දර හොඳට සාමාන්‍ය කාණ්ඩ දාලා තියෙන්නේ. ඒකල්ලා ඊට පස්සේ මම මේක මෙහෙම මීඩියම් වහලා අපි තියමු විනාඩි 5ක් විතර තියලා ඊට පස්සේ මේකේ වතුර ගතිය උනනවා. සමහර අය මේකට වතුර පොඩ්ඩකුත් දානවා. ඉතින් මම දාන්නේ නැහැ. මොකද මේ ගෝව මල් වල වතුර ගතිය තියෙනවා. ඉතින් ඒවත් එකට උරන නිසා අපිට වතුර දාන්න අවශ්‍ය නැහැ. ඔයාලට අවශ්‍ය නම් හිතනවා නම් වතුර ස්වල්පයක් දැම්මට කමක් නැහැ. මේක නමුත් කිරි දාන්න අවශ්‍ය නැහැ. මේක අපි මැල්ලුවක් වගේ හදන නිසා.
ඉතින් ඔයගොල්ලෝ පේනවා ඇති මේක දැන් ස්ටීම් ගතියක් තියෙනවා. දැන් විනාඩි 5ක් විතර මම මේ විදිහට තිබුණා. දැන් මේක අරලා බලමු කොහොමද මේකේ තත්ත්වය කියලා. දැන් ඔයගොල්ලෝ පේනවා ඇති හොඳට මේ කැම්බීගෙන ඉනවා. අඩි අරින් මේ පොඩ්ඩක් හරි අල්ලන්න වගේ දැනුනොත් ඔයගොල්ලන්ට පුළුවන් වතුර ස්වල්පයක් මේකට එකතු කරගන්න. මේ විදිහට ගින්දර ගොඩ වැඩි කරගන්න එපා. මේ ඊට පස්සේ මේ වගේ පොඩ්ඩක් කවලම් මේ වගේ කලවම් කරගන්න. මේ උඩ යට එතකොට මේක තැම්බෙන. ඇත්තට මේකට විනාඩි 10ක් යන්නේ නැති තරම් වගේ. ඉතින් මේක දැන් හරි සුවඳක් එනවා මේකෙදි. මේ වෙලාවේ මොකද මේකේ පොල් තියෙන පොල්ත් එක්ක මේ ඔක්කොම තැම්බිලි එනකොට මේ ගැන ඔයගොල්ලෝ මේක හදලා බලන්න. මම මේක කිව්වට ඔයගොල්ලන්ට ඒක තේරෙන්නේ නැහැ. මේක මේ වගේ හොඳට කවලම් වෙන්න ඕන. ඒ වෙලාව දැන් බලන්න තව ටිකක් මම මේ විදිහට වහලා තියෙනවා. ඉතින් මේක ටිකක් වෙලා තිබ්බාන් පස්සේ මේක හරි. ඉතින් දැන් මේක හොඳට තැම්බෙනවා. හරි සුවඳ මේ ආවටම. මේ විදිහට දැන් බලමු. ඔව් දැන් මේක හොඳටම තැම්බිලා තියෙනවා. ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මේ හැන්දෙන් මේ ආකාරයෙන් මේව කලවම් කරනකොට ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මේක හොඳට තැම්බිච්ච ගතියක් දැනෙනවා. හැන්දර දැනෙන්න ඕනේ. ළඟට සුවඳ ඒ වගේ හිතන්නේ මේක මෙච්චරයි. ඉතින් මේක ඔයගොල්ලෝ ලුණු බලන්න බලලා ඔයගොල්ලෝ හදද්දී ඉතින් මේක දැන් මෙච්චර මම ලිප් ඔෆ් කරගන්නවා. හරිම සුවඳ මට සුවඳ එනකොට හිතා ගන්න පුළුවන් මේක ඇත්තටම කොච්චර රසද කියලා. ඉතින් මේ වගේ දේවල් වලින් මේ වගේ ගොඩාක් දේවල් අපිට මේ අපේ තියෙන අපි ආවට තියෙන එළවලු වලින් දේවල් කරගන්න පුළුවන්. ඉතින් දැන් මේක මම ඔයගලන්ට ප්ලේට් එකකට දාලාම පෙන්නන්න. ඉතින් මේ වගේ ප්ලේට් එකකට මම දාන්න. ඔයගොල්ලෝ දැන් පේනවා ඇති ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන්ම ඒ කොච්චර හොඳට මේ බෙරි වෙලත් නැහැ. ඒ ගානට තියෙනවා. ඉතින් මේක හොඳම මැල්ලුමක් විතර තියෙන්නේ. මේක හොඳට ගම්මිරි සුවඳ එනවා. පොල් වල ඊළඟට මේ අබ සුවඳ හොඳට එනවා. ඉතින් මේ විදිහට මම මේක ප්ලේට් කරගත්තා. ඉතින් ඔයගොල්ලෝ මම දැන් ප්ලේට් එකට දාලා පෙන්නුවා. ඉතින් හරි හොඳ ප්‍රියමනාපයක් තියෙනවා මේ කන්න. ඉතින් මේ තමයි මේ කොලිෆ්ලවර් මැල්ලුම. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට හදන්න. ඔයගොල්ලෝ අද බලාගත්ත මේක මේ ගෝ මල් වලින් කොහොමද මේ මැල්ලුමක් හදන්නේ කියලා නැත්නම් කොලිෆ්ලවර් මැල්ලුම. ඉතින් ඔයගොල්ලෝ හදන්න මොන හරි ගැටලුවක් තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් දාන්න. ඊළඟට මොන හරි යෝජනාවක් තියෙනවා ඔයගොල්ලෝ කරුණාකරලා අපිට කියන්න. මොනවද ඔයගොල්ලන්ට දැනගන්න යමක් තියෙනවා විශේෂ දෙයක්. මට ගොඩක් අය කමෙන්ට් කරලා තියෙනවා. මම ඒ ආකාරයෙන් තමයි මේ විදිහට යන්නේ. මේ වැඩසටහන කරගෙන යන්නේ. මොකද මටත් වඩා ඔයගොල්ලන්ට තමයි මේකේ වැදගත්කම තියෙන්නේ. මම ඉතින් ඔයගොල්ලන්ට කියලා දෙනවා. මොකද වෘත්තිමය සුපවිදික් හැට ඔයගොල්ලන්ට බොහෝ කරුණු කියලා දෙනවා. මම ආසයි ඔයගොල්ලන්ගේම අදහස් දැනගන්න. ඒ වගේ අපේ සාමාන්‍ය සුපුරුදු විදියට අපේ travel with chef Facebook page එකට සහ YouTube එකට වාට කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඉතින් මම හිතනවා අද මේ වැඩසටහන යමක් ඔයගොල්ලෝ ඉගෙන ගන්න නැති කියලා. නැවතත් මෙවැනිම අලුත් වීඩියෝ එකක් හම්බෙතුරු ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයුබෝවන්.